Welcome to the Apple Thing. ඔයාලා දන්නවා මේ දවස්වල නිවුස් එකක් යනවා Apple සමාගම විසින් තමුන්ගේ iPhone ඉන්දියාවේදී නිෂ්පාදනය කරන්න යනවා කියලා. ඉතින් මෙහෙම iPhone ඉන්දියාවේ හැදුවොත් ඒ වගේ quality එක අඩුයිද? ලංකාවේ අපිට අඩු මිලකට මේ ඉන්දියාවේ හදන iPhone ගන්න පුළුවන්ද? මේ ප්‍රශ්න වලට උත්තර වගේම ඔයාලට තවත් වැදගත් දේවල් ගොඩක් ඉගෙන ගන්න පුළුවන් මේ වීඩියෝ එක ඉවරනකම් බලුවොත්. ඇත්තටම කිව්වොත් Apple සමාගම විසින් ඉන්දියාවේදී තමුන්ගේ iPhone assemble කරන්න පටන් ගත්තේ 2017 අවුරුද්ද වගේ ඉඳලා. නමුත් ඒ ඊටාම සුළු ප්‍රමාණයක් සහ ඒ හැදුවෙත් flagship models නෙවෙයි iPhone SE වගේ entry level iPhone තමයි ඉන්දියාවේදී ඒ විදිහට නිෂ්පාදනය කළේ. නමුත් පසුගිය වසරේ ඉඳන් මේ ඉන්දියාවේදී iPhone assemble කිරීම වැඩි කරන්න Apple සමාගම උනන්දු වෙලා තියෙනවා. මේ වෙද්දිත් සමහර iPhone 14 models ඉන්දියාවේදී assemble කරලා නිකුත් කරලා තියෙනවා වෙළඳපොළට. දැන් මේ නිෂ්පාදන ප්‍රමාණය වැඩි කරන්න Apple සමාගම තීරණය කිරීමත් එක්ක ඉදිරියේදී assembled in India iPhone විශාල ප්‍රමාණයක් අපිට වෙළඳපොළේදී බලා ගන්න පුළුවන් වේවි. අපි මුලින්ම බලමු ඇයි Apple සමාගම තමුන්ගේ iPhone නිෂ්පාදනය කරන්න ඉන්දියාව තෝරගත්තේ කියලා. Apple කියන්නේ ප්‍රොඩක්ට් නිෂ්පාදනය කරන සමාගමක් නෙවෙයි. එයාලා කරන්නේ ඇමරිකාවේ කැලිෆෝනියා වල තියෙන Apple සමාගම මගින් ප්‍රොඩක්ට් ඩිසයින් කරන එක විතරයි. මේ ඩිසයින් වලට ඒ ප්‍රොඩක්ට් නිෂ්පාදනය කරලා දෙන්නේ චීනයේ Apple සමාගමට අනුබද්ධිත ෆැක්ටරි වලින්. මේක ලංකාවෙත් සිද්ධ වෙනවා වෙනම ඉන්ඩස්ට්‍රි එකක. ලෝකේ ජනප්‍රිය Nike, Adidas වගේ සමාගම් වල branded ඇඳුම් ගොඩක් මහන්නේ ලංකාවේ ෆැක්ටරිස් වල. ලංකාවේ ෆැක්ටරිස් වලින් කරන්නේ ඒ සමාගම විසින් එවන ඩිසයින් එකට එයාලා ඉල්ලන ක්වොලිටි එකට අදාළ ඇඳුම් මහලා එක්ස්පෝර්ට් කරන එක. ඒ කියන්නේ සමාගම තියෙන වෙනත් රටක මේවා නිෂ්පාදනය කරන්නේ ලංකාවේ ෆැක්ටරිස් වල. ඒ වගේම දෙයක් තමයි චයිනා වල තියෙන Apple ෆැක්ටරිස් වලත් වෙන්නේ. Apple සමාගම විසින් හදන ඩිසයින් වලට ගැලපෙන ප්‍රොඩක්ට් ඒ ෆැක්ටරි වල හදලා එක්ස්පෝර්ට් කරනවා. සාමාන්‍යයෙන් අපිට චයිනීස් ප්‍රොඩක්ට් එකක් කිව්වහම ඔලුවට එන්නේ අපෝ බාල ප්‍රොඩක්ට් එකක්. එහෙම නැත්නම් කොපි ප්‍රොඩක්ට් එකක් වගේ හැඟීමක් නේ. හැබැයි චයිනා වල ඇසෙම්බල් කරන iPhone එකක් අතට ගත්තාම අපිට කොහෙත්ම ඒ වගේ හැඟීමක් ෆීලින් එකක් එන්නේ නැහැ. ඒකට හේතුව තමයි Apple සමාගම මගින් මේ වගේ quality control එක උපරිමයෙන්ම සිදු කරන නිසා බාල ප්‍රොඩක්ට් එළියට එන්නේ නැහැ මේවා කොහේ නිෂ්පාදනය කරත්. ඒ කියන්නේ මේ Apple factory එක භාවිතා වෙන සියුම් උපකරණයක quality එක පවා check කරලා ඒවා පාස් නම් විතරයි Apple සමාගමේ අවසරය ලැබෙන්නේ තමුන්ගේ ප්‍රොඩක්ට් මේ factory එක ඇතුලේ හදන්න. ඉස්සර Steve Jobs හිටපු කාලේ වෙනම නීතියක් දාලා තිබ්බා තමුන්ගේ Apple ප්‍රොඩක්ට් නිෂ්පාදනය කරන factories වල සියලුම උපකරණ සහ සියලුම මේස, ඒ කියන්නේ සියලුම desk සුදු පාටින් වර්ණ ගන්නවන්න කියලා. ගොඩක් අය මේකට විරුද්ධ වුණා. නමුත් ඉඳලා හිටලා ෆැක්ටරි වල විසිට් එකකට එන ස්ටීව් ජොබ්ස් ඇඟිල්ලෙන් අත ගාලා බලනවා ඒ වගේ දූවිලි බැඳලා තියෙනවද කියලා. ඉතින් ඒ තරම් දරුණු විදියට, ඒ තරම් දැඩි විදියට තමුන්ගේ ප්‍රොඩක්ට් නිෂ්පාදනය කරන ෆැක්ටරිස් වල ක්වොලිටි එක පවා මේන්ටේන් කරන්න Apple සමාගම මුලින් ඉඳන්ම කටයුතු කරලා තියෙනවා. ඉන්දියන් ප්‍රොඩක්ට් එකක් කිව්වහමත් අපිට එකපාර ඔලුවට එන්නේ ඔහේ ඕනාට පාට වගේ හදන දේවල්නේ. ඉන්දියන් බයික්, ඉන්දියන් වාහන වගේ ජපාන්, යුරෝප් ක්වොලිටි එකට වඩා අඩු ක්වොලිටි එකකින් දේවල් නිෂ්පාදනය කරන රටක් විදියට තමයි අපි ඉන්දියාව ගැන හිතාගෙන ඉන්නේ. නමුත් මේ විදිය දෙයක් නම් Apple iPhone ඉන්දියාවේ හැදුවා කියලා කොහෙත්ම වෙන්නේ නැහැ. මොකද Apple සමාගම විසින් දැඩි ලෙස quality control එක check කරනවා. ඒ checks වලින් පාස් වෙන්නේ නැතුව කිසිම manufacturer කෙනෙක්ට තමුන්ගේ factory එක ඇතුලේ Apple උපකරණයක් නිෂ්පාදනය කරන්න Apple සමාගම අවසර දෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා ඉදිරි අවුරුදු වලදී මිලදී ගන්න iPhone එකේ පිටිපස්සේ design in California, assembled in India කියලා තිබුණාට බය වෙන්නවත් අපෝ මේක ඉන්දියන් ජරාවක් නේ කියලා හිතන්නවත් එපා. මොකද ඉන්දියාවට වඩා අඩු quality එකකින් product ගොඩක් හදන චීනය ඇතුලේ තමයි මේ වෙනකම් Apple iPhone නිෂ්පාදනය කරේ උපරිම quality එකකින්. ඒ වගේ කිසිම quality ප්‍රශ්නයක් ආවෙත් නැහැ. අපෝ Chinese iPhone නේ කියලා කවුරුත් මේවා නොගෙන හිටියෙත් නැහැ. ඒ වගේම තමයි ඉස්සරහට ඇමරිකාවේ හොලිවුඩ් නළු නිලියන්ට උනත් පාවිච්චි කරන්න වෙන්නේ ඉන්දියාවේ assemble කරපු iPhone වෙන්න පුළුවන්. මොකද ඇමරිකාව සහ චීනය අතර තියෙන වෙළඳ ප්‍රශ්න නිසා ඇමරිකානු රජයත් ගොඩක් කැමති චීනෙත් එක්ක තියෙන ගනුදෙනු වලින් පුළුවන් තරම් ඈත් වෙන්න. ඒකට තියෙන හොඳම විසඳුම තමයි ඉන්දියාව. අඩු මිලට ඕනතරම් ශ්‍රමිකයින් ඉන්දියාව වගේ ජනගහනය අධික රටකින් සොපේ ගන්න පුළුවන්. ඒක නිසා Apple සමාගම තමුන්ගේ ප්‍රොඩක්ට් මැනුෆැක්චර් කරන රට විදියට ඉන්දියාව මූලික වශයෙන් තෝරගන්න එක ගැන පොදුම වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒක එහෙම වුණා කියලා Apple products ඉන්දියාවේ හැදුවා කියලා මේ Apple products වල quality එක බාල වීමක් කොහෙත්ම සිද්ධ වෙන්නේ නැහැ. නමුත් මේ ඉන්දියන් iPhone එහෙම නැත්නම් ඉන්දියන් Apple products වෙළඳපොළට ආවට පස්සේ අපිට ගොඩක් දෙනෙකුට හිතෙන්න පුළුවන් අපේ හිතේ තියෙන ප්‍රශ්නයක් නිසා මේ ඉන්දියන් assemble කරන iPhone බාල iPhone කියලා. දැන් ඊළඟට ගොඩක් දෙනෙක්ගේ හිතෙන ප්‍රශ්නයක් වෙයි මේ විදිහට ඉන්දියාවේ iPhone assemble කරනවා නම් ලංකාවේ අපිට මේවා අඩු මිලකට මිලදී ගන්න පුළුවන් වේද කියන එක. එහෙම දෙයක් නම් වෙන්න ඉඩක් නැහැ. මොකද කොයි රටේ හැදුවත් Apple සමාගම විසින් සම්මත මිලකට තමයි මේ Apple product වෙළඳපොළට නිකුත් කරන්නේ. ප්‍රවාහන වියදම් tax එකතු වෙලා ඒ සම්මත මිලට වඩා වැඩි මිලකට තමයි ලෝකෙ පුරාම Apple products අලව වෙන්නේ. විශේෂයෙන්ම රටින් රටට මේ iPhone වල මිල වෙනස් වෙනවා මේ හේතු නිසා. ඉන්දියාවේ හැදුවා කියලා අපිට විතරක් විශේෂ අඩු මිලකට Apple iPhone මිලදී ගන්න පුළුවන් කමක් ලැබෙන එකක් නැහැ. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ විදිහට Apple සමාගම තමුන්ගේ product ඉන්දියාවේ නිෂ්පාදනය කරන්න ගත තීරණය ගැන? ඒ වගේම ළඟදීම Apple සමාගම විසින් තමුන්ගේ පළවෙනි physical Apple store එක ඉන්දියාවේදී open කරනවා. මේ වෙනකන් ඉන්දියාවේ තිබ්බේ online Apple store එකක් විතරයි. නමුත් දැන් ඉන්දියාව දෙසට Apple සමාගමේ අවධානය යොමු වීමත් එක්කම මේ විදිහට physical Apple store එකක්
අලුතෙන්ම ඕපන් කරන්න Apple සමාගම කටයුතු කරමින් ඉන්නවා. ඉතින් ඔයා තවමත් Apple Things subscribe කරන්නේ නැතුව නම් මේ වීඩියෝ එක බැලුවේ අනිවාර්යයෙන්ම දැන්ම subscribe කරන්න. පල්ලෙහා තියෙන bell notification එකත් all දාගෙනම subscribe කරන්න. එතකොට ඔයාලට තවත් ගොඩක් වැදගත් වීඩියෝ ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙයි මේ channel එකෙන්. ඉතින් එහෙමනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. එකතු වෙලා ඉන්න Apple Things එක්ක. A long road and the money's gone. All the games where you played your part from the very start just to come this far. You should know I believe in you. Every race you run, you're my number one. Kick it up now and bring it